Hello everyone, you all are warmly welcome to Saman Yapa YouTube channel. This is the program on the essential parts of a main verb. ඔබ සියලු දෙනාම Saman Yapa YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේ අපි කතා කරන්නේ ප්‍රධාන ක්‍රියාපදයක විශේෂ අවස්ථාවන් සම්බන්ධවයි. එහෙමනම් අද දවසේ මේ කතා කරන්නේ අපේ පාඩම් මාලාවේ 5 වෙනි කොටස. ඒ නිසා අද 5 වෙනි කොටසේදී ඕගොල්ලන්ට මොනවද ලැබෙන ක්‍රියාපද කියලා අපි දැන් බලමු. Number 1. Read. කියවනවා. Don't read. කියවන්නේ නැහැ. Reads. කියවයි. Doesn't read. නොකියවයි. Reading. කියවමින්. Not reading. නොකියවමින්. අතීත කාලයේදී read කියවන්නේ අපි කොහොමද? R-E-A-D. නමුත් මේක කියවන්න ඕනේ read කියලා. තවත් red කියලා වචනයක් තියෙනවා ඔයගොල්ලෝ හොඳින්ම දන්න. R-E-D red රතු. නමුත් මෙතන R-E-A-D අතීත කාලයේදී කියවන්නට ඕනේ red කියලාමයි. එහෙමනම් negative form එක කියවන්නේ didn't read කියලා. එහෙනම් මතක තියාගන්න positive form එක කියවන්නේ read. නමුත් negative form එක කියවන්නේ didn't read කියලා. ඒ වගේමයි මේ past participle form එකත් කියවන්නේ read කියලාමයි. ඒ වගේම negative form එක කියවන්නේ read කියලා. ඒ අනුව read not read. read not read. මෙන්න මේ විදිහට තමයි මේක කියවන්න ඕනේ. will read අනාගත කාලය කියවාවි. won't read නොකියවාවි. to read කියවන්නට not to read නොකියවන්නට. අපි බලමු දෙවෙනි වචනේ මොකක්ද කියලා. ride පැද යනවා. don't ride පැද යන්නේ නැහැ. rides doesn't ride. riding not riding. rode didn't ride. ridden not ridden. will ride won't ride. to ride not to ride. නැවතත් බලන්න. ride don't ride. rides doesn't ride. riding not riding. මෙන්න මෙතනදී හමු වෙන වචනේ බලන්න. RODE road කියන්නේ පැද ගියා පැදෙව්වා කියන අර්ථය. එහෙමනම් බලන්න road කියලා අපි පුරුදු වචනයක් තියෙනවා සුපුරුදු වචනයකුත් තියෙනවා. ROAD කියලා. ROAD road කියන්නේ පාර. නමුත් RODE road කියලා කියන්නේ මොකක්ද? පැදෙව්වා ride කියන ක්‍රියාපදයේ අතීත කාලය. මේ පිළිබඳව අවබෝධයක් ඕගොල්ලන්ට තියෙන්න ඕනේ. හොඳයි. අපි දැන් බලමු තුන්වෙනි ක්‍රියාපදයේ මොකක්ද කියලා. seek. seek කියන්නේ හොයනවා. දැන් බලන්න පොඩි කාලේ සෙල්ලමක් තියෙනවා හැංගි මුත්තන් සෙල්ලම් කරනවා කියලා. එක්කෙනෙක් හැංගෙනවා එක්කෙනෙක් හොයනවා. හැංගෙනවට කියනවා hide කියලා, හොයනවට කියනවා seek කියලා. ඒ නිසා ඒ ක්‍රීඩාවට නම දාලා තියෙනවා hide and seek කියලා. hide and seek. hide and seek. එහෙමනම් hide and seek කියන්නේ හැංගි මුත්තන් සෙල්ලම් කරනවා. හැංගි මුත්තන් කරනවට කියන්නේ hide and seek. ඒකත් මේ ගමම්ම මතක තියාගෙන ඉන්න. හේතුව HIDE hide කියන්නේ හැංගෙනවා. seek SEEK මෙන්න මෙතන තියෙන ක්‍රියාපදේ තමයි එතන යෙදලා තියෙන්නේ. හොයනවා කියන අර්ථය. එහෙමනම් seek don't seek, seeks doesn't seek, seeking not seeking. එහෙමනම් ඊළඟට තියෙන්නේ අතීත කාලය සහ අතීත කාල කෘදාන්තය. past tense සහ past participle verbs එක තමයි තියෙන්නේ. මේ අවස්ථා දෙකේදීම මේ seek කියන වචනේ කියවන්නට ඕනේ sought කියලා. එහෙමනම් SOUGHT sought. didn't seek තමයි negative form එක. නැවතත් past participle form එක වෙන්නේ sought not sought. will seek won't seek අනාගත කාලය. to seek not to seek සොයන්නට නොසොයන්නට. නැවතත් මේක කියමු. seek don't seek. seeks doesn't seek. seeking not seeking. sought didn't seek. sought not sought. will seek won't seek. to seek not to seek. හොඳයි. එහෙමනම් දැන් තවත් ක්‍රියාපද දෙකක් ඉතිරි වෙලා තියෙනවා. අපි හතරවෙනි එක මොකක්ද කියලා බලමු. send යවනවා. don't send යවන්නේ නැහැ. sends doesn't send. sending not sending. sent මෙන්න බලන්න past tense එක SENT. එතකොට ඒක කියවන්නේ sent කියලා. ඉංග්‍රීසි භාෂාවේ sent කියපුවාම අපිට වචන දෙක තුනක්ම මේ වාගේ හුරු පුරුදු වෙව ඇහෙනවා. මම නිකන් මතක් කරන්නම් ඕගොල්ලන්ගේ දැනුම වැඩි දියුණු වෙන්න. වචන පිළිබඳ අවබෝධය වැඩි වෙන්න.
මෙතන SENT sent කියන්නේ sent කියන ක්‍රියාපදයේ past tense එක. ඒ වගේම ඊට පහලින් තියෙනවා තවත් SENT sent කියලා. එහෙමනම් sent කියන ක්‍රියාපදයේ past tense එකයි past participle එකයි දෙකම SENT sent බවට පත් වෙනවා. මේ තමයි ඔයා මුලින්ම දැනගන්න ඕන කාරණා. ඊළඟ එක තමයි මේ S කියන වචනේ වෙනුවට C දැම්මොත් ක්‍රියාපදයක් නෙමෙයි නිර්මාණය වෙන්නේ නාම පදයක්. CENT sent කියන්නේ ශතය. ශතය මුදල් ඒකකයක් විදිහට අපි සැලකුවොත් රුපියල් සහ සත කියලා කියනවා. එහෙනම් rupees and cents කියලා කිව්වොත් රුපියල් සහ ශත. එහෙනම් CENT cent කියලා කියන්නේ ශතය. ඒ වගේම අපි ගඳ යන්න ගහ ගන්නවා අපි sent එකක්. එතකොට අපි සුවඳයි කියලා හිතාගෙන ඉන්නවා. කෙසේ වෙතත් අපි ඒකට කියන්නේ scent කියලා. ඒ කියන්නේ පුසුඹ සුවඳ කියන අර්ථය ගෙන දෙන වචනේ. scent. ඒක දැනගෙනම මේ ක්‍රියාපද ටික ඉගෙන ගමු. හොඳයි. නැවත අපි කියමු එහෙනම් මෙතන sent එකේ ඉඳන් sent, didn't send, sent, not sent, will send, won't send, to send, not to send. එහෙනම් සිංහල අර්ථය අපි පුළුවන් විදිහට මේ පැත්තෙන් දාලා තියෙනවා. ලියාගෙන හෝ මොනියම් හෝ ආකාරයෙන් ඒවා හොඳින් පාඩම් කරගෙන තියාගෙන ඉන්න ඕනේ. මම නැවතත් කියනවා මේ ක්‍රියාපදයේ මුල ඉඳන් send, don't send, sends, doesn't send, send in, not send in, sent, didn't send, sent, not sent, will send, won't send, to send, not to send. එහෙමනම් අපි අද දවසේ සාකච්ඡා කරන අවසාන ක්‍රියාපදයේ මෙන්න මේකයි. See දකිනවා. Don't see දකින්නේ නැහැ. Sees දකි. Doesn't see නොදකි. Seen not seen. So මෙන්න අතීත ක්‍රියාව. See කියන ක්‍රියාපදයේ අතීත කාලයේ SAW. So කියන්නේ දැක්කා. ඒත් එක්කම මතක තියාගෙන ඉන්න ඕනේ. So කියලා කියනවා කියත. කියතට කියන්නේ so. කියතට කියන්නේ so. ඒක අත් කියත වෙනකොට අපි පාවිච්චි කරනවා hand so කියන යෙදුම. hand so. ඒ වගේම මේක යකඩ කපන කියතක් බවට පත් කරනකොට HACK මුලට එකතු කරනවා. නැවත කියනවා HACK hack. hackso. hackso කියන්නේ යකඩ කපන කියත. ඒක chain එකකින් වැඩ කරනකොට අපි කියනවා chainsaw. chainsaw කියලා. chainsaw. ඒ වගේම ඔය ලොකු කඳන් කුට්ටි කරන්න භාවිතා කරනවා කියතක්. ඉතින් කියත් වල වැඩ කරන අය නම් ඒකට කියන වචනයක් තියෙනවා බණ්ඩි කියත කියලා. ඒක හරස් කැපුම් සඳහා භාවිතා කරන නිසා ඒකට කියනවා cross cut saw කියලා. cross cut saw කියලා. ඉතින් මේ දේවලුත් ඔයාගේ දැනුමට එකතු කරගන්න. ඒ ගමම්ම මේ ක්‍රියාපද ටිකත් අපි කතා කරගෙන යමු. SAW saw කියන්නේ එහෙනම් දැක්කා. didn't see දැක්කේ නැහැ. SEE seen දකින්න ලද, not seen නොදකින්න ලද. will see, won't see, to see, not to see. හොඳයි. පුරුදු විදියටම අපි මේ සියලුම ක්‍රියාපද ටික හොඳින් නරඹමු. read, don't read, reads, doesn't read, reading, not reading, read, didn't read, read, not read, will read, won't read, to read, not to read. එහෙමනම් ඕගොල්ලොත් මාත් එක්කම කියවීම පුරුදු වෙන්න. හේතුව සිංහලෙන් ලියලා තියෙන දේ නම් ඕගොල්ලන්ට බලාගෙන ලියන්න පුළුවන්. නමුත් මේ දේවල් කියවීම ඊටාම වැදගත් වෙනවා නිවැරදි ලෙස උච්චාරණය කිරීම. ඒ නිසා ඕගොල්ලෝ සියලු දෙනාම මේ ක්‍රියාපද පහම මුල ඉඳන් නැවතත් මාත් එක්කම කියවන්න පුරුදු වෙන්න. read, don't read, reads, doesn't read, reading, not reading, read, didn't read, read, not read, will read, won't read, to read, not to read. Ride, don't ride, rides, doesn't ride, riding, not riding, rode, didn't ride, ridden, not ridden, will ride, won't ride, to ride, not to ride. Seek, don't seek, seeks, doesn't seek, seeking, not seeking, sought, didn't seek, sought, not sought, will seek, won't seek, to seek, not to seek. Send, don't send, sends, doesn't send, sending, not sending, sent, didn't send, sent, not sent, will send, won't send,
to send, not to send. See, don't see, sees, doesn't see, seen, not seen, saw, didn't see, seen, not seen, will see, won't see, to see, not to see. එහෙමනම් අද දවසේ මේ දුන්න ක්‍රියාපද හොඳින් පාඩම් කරගෙන ලියාගෙන මතක තියාගෙන ඉන්නට අවශ්‍යම වෙනවා. එහෙමනම් මේ මතක් කිරීම මගේ ඔන්ලයින් ක්ලාස් සම්බන්ධව වැඩිහිටියන් පාසල් සිසුන් විශ්වවිද්‍යාල සිසුන් ඇතුළු ඕනෑම කෙනෙකුට මේ සඳහා සහභාගී වෙන්න පුළුවන්. දැනුම අනුව ශ්‍රේණිගත කරලා ඉගැන්වීම සිදු කරනවා. ඊටාම ක්‍රමානුකූලව විධිමත්ව ඉගෙන ගැනීමට ඔබ බලාපොරොත්තු වෙනවා නම් ඔබ අනිවාර්යයෙන්ම WhatsApp පණිවිඩයක් තියන්න 071 011 22 62ට. ඒත් එක්කම මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින දුවල පුතාලට පසුගිය ප්‍රශ්න පත්‍ර ආදර්ශ ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවක් අපි මාර්තු 25 ආරම්භ කරනවා. විභාගයේ ලන්වන තුරුම අපි මේ සාකච්ඡාව පවත්වාගෙන යනවා. එහෙනම් මේ සඳහා වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් ඔබත් අදම 071 011 22 62ට WhatsApp පණිවිඩයක් එවන්න. එහෙමනම් මෙතෙක් වෙලා සමන් දුන් ඔබ සියලු දෙනාටම සුබ දවසක් ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරමින් මා ඔබෙන් සමුගන්නවා ඉක්මනින්ම නැවතත් හමු වීමේ බලාපොරොත්තු වෙමි. ආයුබෝවන්.